Hello everyone. දැන් අද ප්‍රශ්නය වාසිනකොට මොකද්ද කෙස්වල වෙන වෙනස්කම්? දැන් අතරම අතර කාර්ය තුනක් තියෙනවා. එකක් කෙස් ගහේ අතර තියෙන පරතරය. දෙක කෙස් ගහේ ඝනකම. තුන වර්ණය. දැන් අතරම අවුරුදු 25 වෙනකම් කෙස් සාමාන්‍ය යන්නේ නැති පුද්ගලයෙක්ගෙන් කෙස්වල ඒ තුනම එක විදිහකට තියෙන්නේ. ලොකු වෙනසක් නැහැ. ඕක ස්ත්‍රී පුරුෂ ભેදයක් නැහැ. කාගෙත් එහෙමයි. අවුරුදු 25න් පස්සේ ක්‍රීමින්ගේ කෙස් අතර තියෙන පරතරය පොඩ්ඩක් වැඩි වෙනවා. ඒ කියන්නේ කෙස් හැලීමක් සිද්ධ වෙනවා. අපි දැන් සාමාන්‍යයෙන් අපේ කෙස් ඇනර්ජන් වර්ධන චක්‍රයේ 90ක් වගේ තියෙනවා. කෙස් ගස් වලින් 90ක් වගේ අවුරුදු 25න් අඩු කාලෙදී තියෙනවා. ඒතර 10යි අර අක්‍රිය කාලේ තියෙන්නේ. 25න් පස්සේ ඔක පොඩ වැඩි වෙනවා. ඒතර වෙන්නේ අර අක්‍රිය පැවෙන්නේ නැති කාලයට ගිය කෙස් මුල් ප්‍රමාණය වැඩි වෙනවා. එතකොට වෙන්නේ අර කෙස් අතර පරතරය වැඩි වගේ පේන්නේ. මොකද කෙස් ගහ මතුවලා නැහැ. ඒකත් එක්කම දැන් කෙස් ගහ ඇත්තටම පැතලි. ඒක හරස් කඩේ බැලුවොත් පැතලි. රවුන්ඩ් නෙවෙයි. ඒතර කෙස් ගහේ ඒ ඝනත්වය ඒ වයසත් එක්ක අඩු වෙනවා. පිරිමින්ගේ. ඊට පස්සේ යම් වයසකට ආවට පස්සේ කෙස්වල වර්ණ සෛලත් වර්ණ නිෂ්පාදනය අඩු කරන හින්දා කෙස් ගහ විනිවිදනවා. ඒ කියන්නේ සුදු වෙනවා. එතකොට හිරු එළිය කෙලින්ම කෙස් ගහ ඇතුලේ ගිහිල්ලා හැමත වැදෙනවා. එතකොට කෙස්වත් අඩුවක් පේන්න පටන් ගන්නවා. ඉතින් අපි කාගෙත් කෙස් නොගියත් අපේ නෝවුඩ් එක දර්ශකයේ හිටියත් අවුරුදු 20 ඉන්න විදියයි අවුරුදු 70 ඉන්න විදියයි වෙනස්. ඒ කියන්නේ කෙස් තුනී වෙලා කෙස් අතර පරතරය වැඩි වෙලා කෙස් වල වර්ණය වෙනස් වෙලා ඒතර කෙස් අඩුවක් වගේ පේනවා. ඉතින් අර තරුණ පෙනුම ගන්න නම් ඒ තුන රැක ගන්න ඕන. ඉතින් ඒකට දැන් පිරිමි කළ යුත්තේ Finasteride 0.25 ද්‍රාවණය. ඒක තමයි දැන් තියෙන හොඳම බෙහෙත. ඒකේ side effects උත් නැහැ. ඔළුවට එකපාරයි ආලේප කරන්න ඕන. දිනකට එකපාරයි. and අපේ ආයතන අපි අර ඔක්සිජන් කියලා Finasteride ද්‍රාවණය ඔළුවට අල්ලන නොමිලේ පිටරටින් ගෙන්න ගන්න පුළුවන්. මම හිතන්නේ දල වශයෙන් රුපියල් 50000ක් විතර යනවා. ඔය ලංකාවේ අපි නොමිලේ දෙනවා අපේ ක්ලයන්ට්ස් අතට ඔක්සිජන් එක හරහා. ඒතර කාන්තා පක්ෂයේ පොඩ්ඩක් වෙනස්. ඒගොල්ලෝ Finasteride ද්‍රාවණය පාවිච්චි කරන්න බෑ. හැබැයි කාන්තා පක්ෂයේ දැන් අවුරුදු 25 වෙනකන් ඒගොල්ලොන්ගේ කෙස් යම් මට්ටමක තියෙනවා. හැබැයි ඊට පස්සේ 25න් පස්සේ ඒගොල්ලෝ වෙන්නේ කෙස් අතර පරතරය වැඩි වෙනවා. ඒ කියන්නේ කෙස් වල ඇනර්ජන් චක්‍රයේ තියෙන කෙස් ප්‍රමාණය අඩු වෙනවා. නමුත් කෙස් වල ඒ ඝනකම ඒ කියන්නේ ඒක කෙස් ගහ ඝනකම පොඩ්ඩක් වැඩි වෙන්න බලනවා. අවුරුදු 45 විතර යනකම්. ඉතින් ඒගොල්ලොන්ගේ අර කෙස් අතර පරතරය වැඩි වුණාට ඒ ඝනකම ඒ කෙස් ගහේ මේ ඝනකම වැඩි වෙන හින්දා ඒක පේන්නේ නැතු වෙනවා. ඉතින් කාලයක් අවුරුදු 45ක් විතර වෙනකම් ලේඩිස්ලාගේ එහෙම වෙනසක් පේන්නේ නැහැ. හැබැයි අවුරුදු 45න් පස්සේ ඒගොල්ලෝගේ මෙන්සස් ඉවරුණාට පස්සේ අන්න ඔතන ඉඳලා ඊස්ට්‍රජන් ඒගොල්ලෝගේ ෆීමේල් හෝමෝන් එක අඩු වෙන හින්දා කෙස් ඝනත්වයත් අඩු වෙනවා. කෙස් අතර පරතරය වැඩි වෙනවා. ඒතර කෙස් අඩු වඩාත් කැපී පේනවා. කෙස් ඉදෙන්න පටන් ගත්තාම ඒක තවත් පේනවා. ඉතින් ලේඩිස්ලට පාවිච්චි කරන්න ඕන ට්‍රීට්මන්ට් එක මිනොක්ස්ටිල්. පිරිමින්ට ඒක හොඳ නැහැ. හැබැයි ලේඩිස්ලට ඒක සුදුසුයි. ඒකේ ඒ concentration එක 2%. In ladies පාවිච්චි 2% දවස් දෙපාරක් ඔළුවේ ගන්න ඕනේ. දැන් එහෙම නැතුව කෙස් අඩුවක් තියෙනවා නම් අපි ඒක හිතවනවා. අපි හිතවන්නේ සෆාය තාක්ෂණයෙන්. ඉතින් ඒක තමයි කෙස් ගන්න තියෙන හොඳම තාක්ෂණය. ඒක ඊටා ඝනකමට කෙස් කම ආයිත් ගන්න පුළුවන්. ඉතින් කෙස් සම්බන්ධ උපදෙස් ඕන නම් අවතන්න keshatransplant. 34% of Colombo district had diabetes, while another 1/3 had high blood sugar levels. It was found that Sri Lanka has the highest rate of diabetes in all of Asia and one of the highest in the world. 38% of Sri Lankans with diabetes have not been diagnosed. In other words, 1 million Sri Lankans do not know that they have diabetes. Diabetes is more common in Sri Lankans who are overweight and those who are better off or living in developed areas of the country. The highest rates are seen in Western Province, Jaffna, and some parts of the Northern and Eastern Province. Use balance to control your carbohydrate intake. ඔබ කන පිෂ්ඨ ප්‍රමාණය පාලනය කරන්න balance යොදා ගන්න.
ලංකාවේ ජනගහනයෙන් 50%කට වැඩි ප්‍රමාණයකට දියවැඩියාව තියෙනවා. 50%කට වැඩි ප්‍රමාණයකට යම් කෙස් අඩුවක් තියෙනවා. ඒක වයසත් එක්ක වැඩි වෙනවා. මෙතන තියෙන්නේ පෝෂණ පද්ධතියේ අඩුපාඩු. ඒ පෝෂණය නිවැරදි කරගෙන ඔබට අලංකාර කෙස් කලමක්, පැහැපත් හමක්, සාධ්‍ය වැඩියාව නොවෙන්න පියවර ගන්න, අදම ගන්න, බැලන්ස් ජීවිතේට බැලන්ස් එකක් ගන්න කාලේ හරි නේද? හිස් කෙස් අස්වද්දන ආශ්චර්ය සේවයයි. Kesha Transplant.